1980 වර්ෂයේ ඉඳලා 2023 දක්වා පදාර්ථ යාන්ත්‍රික ගුණ ඒකකයට අදාළ පසුගිය බහුවර්ණ ප්‍රශ්න අන්තර්ගත පොතක් විදිහට වර්ගීකරණය කළ බහුවර්ණ විවරණ 1980 සිට පසුගිය විභාග ප්‍රශ්න පදාර්ථ යාන්ත්‍රික ගුණ කියන මේ පොත හඳුන්වා දෙන්න පුළුවන්. අරුණ දිනේෂ් ගුරුසිංහ මහතා රචනා කරලා තියෙන මේ පොතේ අන්තර්ගත සියලුම බහුවර්ණ ප්‍රශ්න සඳහා පිළිතුරු විවරණ අන්තර්ගතයි. ප්‍රත්‍යස්ථතාව, පදාර්ථයේ යාන්ත්‍රික ගුණ, පෘෂ්ඨික අතදේ කියන උප ඒකක යටතේ වර්ගීකරණය කරලා 1980 ඉඳලා 2023 දක්වා පසුගිය විභාග බහුවර්ණ ප්‍රශ්න මේ පොතට අන්තර්ගත කරලා තියෙනවා. සරල ගැටලුවේ ඉඳලා සංකීර්ණ ගැටලුව දක්වා ප්‍රශ්න පෙළගස්සලා තියෙන මේ පොත ටාගට් පබ්ලිකේෂන් ප්‍රකාශනයක්. පිළිතුරු ලබා ගැනීම සඳහා කෙටි ක්‍රම, නිවැරදි රූප සටහන් අන්තර්ගත මේ පොත පිටු 186කින් යුක්තයි. නව විෂය නිර්දේශයට අනුව රචනා වෙලා තියෙන මේ පොත ඉහළ ප්‍රමිතිකරණයකින් යුක්තයි.